Piyapath පාසල් වෙබ් අඩවි සංවර්ධන වැඩසටහනේ ගාක ස්තුතිය පිරිමි විද්‍යාලයේ වෙබ් අඩවිය හඳුන්වා දීම. අපපාසලේ වෙබ් අඩවියේ හෝම් පේජ් එකේ ඉන්ටර්ෆේස් තමයි මේ තියෙන්නේ. අපි මෙතනට ස්ලයිඩර් එකකට දාලා තිනවා අපේ ඉස්කෝලේ පින්තූර කිහිපයක්. මෙතන අපේ ගාක ස්තුතිය පිරිමි විද්‍යාලයේ ප්‍රින්සිපල් සර් ධම්මික ප්‍රියදර්ශන සර්ගේ message එකක් දාලා තියෙනවා welcome our school යටතේ ඒකේ මෝ කියන එකට ගිහිල්ලා අපිට ඒකේ තොරතුරු බලා ගන්න. එතනින් අපිට මේ විස්තර ටිකක් ගන්න පුළුවන්. හරි ඊපස්සේ අපිට තියෙනවා about our school කියලා ටැබ් එකක් තියෙනවා. අන්නේ about our කියන ටැබ් එකේ තියෙනවා history and traditions කියලා කොටසක්. ඒකේ history කියන එක ගියාම අපේ ඉස්කෝලේ history එක බලා ගැනීම හැකියාව තියෙනවා. අපේ ඉස්කෝලේ history එක ගියාම අපේ ඉස්කෝලේ ටිකක් ලොකු ඉංග්‍රීසි ටයිප් කරපු එකක් තියෙන්නේ. founders කියන එකට ගියාම අපේ ඉස්කෝලේ ආරම්භක principals ගැන විස්තරයක් තියෙනවා. මාගේ පින්තූරයේ උත්කම identify කියලා කොටසක් තියෙනවා. ඒකේ school profile, vision mission, school songs, crest and motto, school flag, school colors, school uniform, house system, school map. ඉතින් මේ ඒකේ අපි school කියන එකට ගියොත් අපිට බලන්න පුළුවන් ඉස්කෝලේ විස්තර කිහිපයක්. name එක, address එක, telephone number ඒ වගේ දේවල් බලන්න පුළුවන්. identify යටතේ තියෙනවා vision and mission කොටස. අපේ පාසලේ vision එක සහ mission එක බලා ගන්න පුළුවන්. මෙතන ටිකත් ඒක බලා ගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ identify school songs කියන තැනට ගියොත් අපේ songs එක බලා පාසල් ගීතය බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපේ school flag කියන එකට අපේ පාසලේ පාසල් කොඩිය බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපි මෙතනින් school map කියන එකට ගියොත් ඉස්කෝලේ map එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට අපේ school map එක බලා ගන්න පුළුවන්. academic යටතේ criminal administrator academic staff student performance admissions කියලා එකක් තියෙනවා. ඊපස්සේ news and headlines කියන ටැබ් එකට ගියොත් අපිට අපේ පාසලේ news බලා ගැනීම කියනවා. එදිනෙදා වෙන සියලුම කටයුතු වල news බලා ගැනීම හැකියාව තියෙනවා. අපි achievement කියන එකට ගියොත් ඒකෙන් අපේ පාසලේ ජයග්‍රහණ බලා ගැනීම හැකියාව තියෙනවා. club and accessories කියන එකට ගියොත් අපේ පාසලේ accessories ගැන associations ගැන බලා ගන්න පුළුවන්. gallery කියන එකට ගියොත් අපේ පාසලේ pictures කිහිපයක් බලා ගැනීම හැකියාව තියෙනවා. මෙන්න මේ ඊට පස්සේ අපි contact us කියන එකට ගියොත් මෙතනින් ඔයගොල්ලන්ට පුළුවන් අපේ පාසල contact කර ගැනීම හැකියාව තියෙනවා. මෙතනින් name එක, email එක, phone number එකක්, title එකක් සහ message එක දීලා send කරොත් අපිට ඒක බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් අපි home page එකේ අපිට useful links ටිකක් දාලා තියෙනවා. මේ useful links වලින් ඔයගොල්ලෝ ටිකක් වැදගත් වෙන දේවල් බලා ගැනීම හැකියාව තියෙනවා. school පෙළපොත download කරගෙන ඒ වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙතන අපි footer එකට ගියොත් එහෙම මෙතනත් අපි useful links ටික දාලා තියෙනවා. school profile, achievement, admission වගේ දේවල් මෙතනින් අපි contact කරගන්න පුළුවන්. address එක, phone number, fax numbers එහෙම දාලා තියෙනවා. ගාක ස්තුතිය පිරිමි විද්‍යාලයේ පාසල් වෙබ් අඩවි සංවර්ධන වැඩසටහනේ අපපාසලේ වෙබ් අඩවි හඳුන්වා දීම අවසන්. 10 ශ්‍රේණියේ ICT හදාරන සිසුන් කිහිප දෙනා සහ සයිබර් පියාපත් වැඩසටහන මෙහෙයවන සියලු දෙනාට බෙහෙවින් ස්තුතියි.